මම දන්නවා ඒ කෝපි කඩේ බණ්ඩා ආදරණීය ශිල්පී සමන් ගුණවර්ධන අධ්‍යක්ෂ ඕල් රයිට් රහට ආවෝ Sir, they say that you
Yeah.
අනේ රූපය මාද පිනායයි කියලා කිව්වලු. වෝසුදේ ජීවිතනාට සුබ අලුත් අවුරුද්දක් වේවා. එතකම නැවතත් මතක් කරනවා සමන් අලුදෙනිය මාතා මගේ හිතවතා. ඕ ඇතුළෝගේ පවුලේ සියලු දෙනා මට අනුග්‍රහය දැක්වුවා. ඔබ සියලු දෙනාටත් සුබ අලුත් අවුරුද්දක් වේවා. සුබ අලුත් අවුරුද්දක් ඕල් රයිට්. Thank you.